මචං ඔබ අලුතෙන් පටන් ගත්ත බිස්නස් එකේ පෝස්ට් එකක් ඔබ WhatsApp status හරි Facebook wall එකේ හරි ඔබ ෂෙයා කරනවා වෙන්න පුළුවන්. මේ ගමේ යාළුවන්ගේ ඒකට හම්බ වෙන රියැක්ෂන් එක කොහොමද? ලයික් එකක්වත් නෑ නේද? ඔබ කොච්චර වාව් දෙයක් කරත් රගමින් මිනිස්සුන්ට ඔබ උදේ හවා දකින මිනිස්සුන්ට ඒකේ අගයක් නෑ. එහෙම තමයි මිනිස්සු. ඔබ ටික කාලයක් ගිහිල්ලා ඔබ කරන වැඩේ සක්සස් වෙලා බිස්නස් එක නැගලා යද්දි වටින් පිටින් කතා කරන්න පුළුවන්. අර ලයික් එකක්වත් කමෙන්ට් එකක්වත් මුලදී දාපු නැති මිනිස්සුම අම්මටු මෙන්න මෙහෙ තියෙනවා දැක්කා. අරකයි මේකයි කියලා ඔබට කියන්න පුළුවන්. මේක මතක තියාගන්න යාළුවා. මුලදී අප්පුඩි ගහන්න නෑ කවුරුත්. මුලදී විසිල් ගහන්න නෑ කවුරුත්. ඔබ දිනලා පෙන්නන්න ඕන. ඒතර ඔබට හූ කියපු මිනිස්සුත් ඔබට අප්පුඩි ගහනවා. කවදාවත් ඒක හින්දා ඔබ අද කරන දේට කවුරුවත් ලයික් එකක්වත් දාන්නේ නෑ කියලා හිතන්න එපා. මොකද මට වුණත් එහෙමයි. මගේ WhatsApp status වල පර ගානක් ඉන්නවා. ඒකෙන් අඩුම 5 දෙනෙක්වත් මගේ ස්ටේටස් එකට රිප්ලයි කරන්නේ නෑ. ඉතින් ඔන්න ඔකයි මිත්‍රයා ඇත්ත. ඔබ හොඳ දෙයක් කරනවා නම් ඒකට අද නෙවෙයි ප්‍රතිඵල හම්බෙන්නේ. තව ඉස්සරහට කාලයක් තියෙන හැම දෙයකටම. අපි කාලය වෙනකන්.